ඉතින් අසරණ වෙච්ච මිනිස්සුන්ගේ අපි සල්ලි අරගෙන ඒ දරුවා තවත් දුකටපත් කරනවා. කියන්නේ දේවාල වලින් දෙයියෝනේ. ඒතකොට පුතේ උන් දෙයියෝ නෙමෙයි එහෙම කරපුවාම. ඇවිල්ලා උන් ඇවිල්ලා අහිකුණ්ඩක જાතියක් නෙමෙයි. ඒ වගේ අසරණ මිනිසුන්ටත් ඒ වගේ දෙයක් කරනවා කියන්නේ මම නම් හිතන්නේ ඒක සුදුසුයක් නෙමෙයි. මගේ තාත්තවත් මමවත් මගේ ළමයිවත් මිනිස්සු අතරමං කරන්නේ නැහැ. හොර බොරු කරන්නේ නැහැ අපි. අපි හොදින් නැත්තම් නරකින් අපේ වැඩේ අපි හරියට කරලා දෙනවා. ඒ තමයි අපේ පුරුද්ද. අපිට ඒ විදිහට තමයි අම්මා තාත්තා උගන්වලා තියෙන්නේ. අපි ඒ නිසා කිසි දෙයකට බය වෙන්නේ නැහැ. මුදල් මත නෙමෙයි මේක. එහෙනම් මේ බුලත් අතක් එන්න ඕනේ නැහැ. එහෙනම් කඩේට ගිහලා බඩුවක් ගන්නවා වගේ මේක කරන්න තිබ්බා. එහෙනම් ඇයි මේ පරම්පරාවෙන් බුලත් අතක් එන්නේ? මිනිස්සෙක් එන්නේ දුකට පිහිට වෙන්න. ඒ මිනිස්යාගේ දුක අපි බලන්න ඕනයි. ඒ දැන් වසීකර්ම තියෙන 18 අපි කරන්න පුළුවන් දේවල් අදුනෙන් බලලා එතනට ඕනි දේවල් තමයි හදලා දෙන්නේ. ගොඩක් දැන් අම්මා වසී පැත්ත හදලා දෙන්න නිසා අපිට ඕනම දෙයකට නම්මන්න පුළුවන්. ඕනම කෙනෙක් වසී කරලා දෙන්න පුළුවන්. ඔව් අපිට අතේ තියාන කරන්න පුළුවන්. අපේ සාමාන්‍ය පරම්පරාවෙන් ගත්තම නීති කුල වසී අතේ තියාන කරන්න පුළුවන්. යහන් අනම්මන්න තුනත් අතේ කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ කියන්නේ පරම්පරාවකට හත. මේක පිට දෙන්නේ නැහැ. ඔව් චූටි දේවල් අපි ඔයාලට දෙන්නම්. මොකද මේක මේ හොර බොරු කරන මේ රටක හොර බොරු වෙද්දු ඉන්න තැනක දුර මිනිස්සුන්ට මේකේ සත්‍යතාවය දැනගන්න ඕනේ. මේ දරුවෝ දෙන්නෙක් ඉන්නවා. දරුවෝ දෙන්නට දැන් පාවරලා තියෙන්නේ මං. මේ දෙන්න සාර්ථක වැඩ කරගෙන යනවා. කෙලින්ම කරන්න සාන්ති කර්ම පැත්ත. ගෙවල් ආරක්ෂා, බාහිර පූජා, යක්කු පෙරේත වෙන වැඩ, සාන්ති කර්ම, ඒ සියලුම දේවල්. ඒ පැත්ත සම්පූර්ණයෙන් මට පුළුවන් වැඩ සකස් කරගන්න. ඒ දරුවා අසරණලා ඉන්නවා නම් අපි මුදල් කොහෙත්ම මුල් කරගන්නේ නැහැ. ඒ දරුවගේ දුකට පිට වෙන එක තමයි අපේ පළවෙනි කාර්යය. මොකද මගේ සුඛ විවරණය නෙමෙයි. ඒ දරුවගේ සුව පහසුව සඳහා. ඒ දරුවගේ මානසික පීඩනයෙන් ඈත් කරලා ඒ දරුවා සුව පහසුව තියන්න. මේ විදිහම තමයි කරගෙන යන්නේ. මොළේ ධම්ම කරපු විදිහමයි. හොර බොරු කරන්නේ නැහැ අපි. දරුවන්ට හොර බොරු කරන්න පුරුදු කරන්නේත් නැහැ. ඇත්ත සාත්‍රය දැනගෙන බොරු කරන්න ඕනේ නැහැ. මේ අනියන් සම්බන්ධතාවය කියන්නේ ඒක අපි අර සාධාරණ හේතු මත ගැටුම්කාරියත් එක්කම මිනිස්සු සාමාන්‍ය ඉස්ත්‍රියක් ගන්නකො තමන්ගේ ස්වාම්බුරුසයාගෙන් ගැටුම්කාරීත්වයක් ඇති වෙනා නම් ඒ ගෑනු කෙනා කොහොමත් අනියන් සම්බන්ධතාවයක් ඇති කරනවා. ඒතකොට එයාට වෙන අසාධාරණේ බලවතම. හැබැයි හොඳට තියෙන පෞල් ජීවිතයක් කඩලා කවදාකවත් මේ අනියන් සම්බන්ධතාව එකතු කරලා දෙන්නේ නැහැ. හැබැයි ඒ ස්ත්‍රිය වෙන අසාධාරණේ මත තමයි ඒ අනියන් සම්බන්ධතාවය ඇති කරලා දෙන්නේ. වශීකරණයක් ගත්තාම අය ඒක දෙතුන් පාරක් කරන්න ඉඩ තියන්නේ නැහැ. මොකද අපේ මේ මෑනියෝ ගත්තාම දැන් අර මෑනියෝ වයෝවෘද්ධ භාවයත් එක්ක අපේ තාමත් වැඩ. දැන් කතා කරලා ඉවරලා මට මෑනියෝ වශීයක් කරලා දෙන්න කිව්වා නම් මේ අතේ තියලා ජීවත් කරනවා. තොරත් කරා තමයි ඉතින්. සාමාන්‍ය වෙන අය ගුරුන්නාන්සලා කියන අය ගෙදරකට ගිහින් කරන්න සාන්ති කර්මයක් හරි බයයි. දේවාලයට එන්න කියලා තමයි මොකක් කරේ. ඒකත් කරන්නේ එයාලා නෙමෙයි. තව කෙනෙක් ගෙන්නගෙන එතකොට තව කෙනෙක් ගෙන්නන ඉතින් ගුරුන්නාන්ස කොට ඉඳගෙන ඉන්නවා. තෝල්කියෝ ධම්මලා සාන්ති කර්ම කරනවා. හැබැයි අපි එහෙම නෙමෙයි. ඕනම තැනකකින් හිට ගන්නවා. ඕනම තැනක සාන්ති කර්ම කරොත් එක්ක අයියා මම ගිහින් තමා කරලා දෙන්නේ නැතුව කරලා දෙන්නේ නැහැ. ඒ ගෙදර ගෑනු කෙනා මල රොඩියා යන්නේ කියලා බයිනවා. එතිනින්ම වත්තේදී රෝසමලක් කඩලා ජීවන් කරලා වැටේ ගහලා එනවා. අන්න කමලා කියලා අදටත් ඉන්නවා තාමයි කියනවා. ඒතර අපි දන්නවා මෙයා පෙරේතෙක් කරන් ආවද, යකෙක් කරන් ආවද, විනයක් කරන් ආවද, හුනියමක් කරන් ආවද කියන මේ සියලුම දේවල් අපිට දැනෙනවා. ඒ අපිට ඒ දැනෙන දේ තමයි අපි ඒක අඩගහලා ඒ කරන්න ඕනේ දේවල් වතාවක් ටික බලපුවම අපි දන්නවා මෙයාගේ ශරීරයේ ඉන්නේ ආවල් කෙනා කියලා. මේක ගත්තාම දැන් සාමාන්‍ය පේනවා ඇතිනේ. අය මේක මේ පරම්පරාවෙන් අපේ ඔක්කොටම එන දෙයක් මේක. සීයා මුත්තගේ කිරිකිත්ත 50ගේ දලා එන දෙයක් මේක. එතකොට අපේ පරම්පරාවට ආවේන කිච්ච දෙයක් මේක. එතකොට මේකත් මේ නිකම්ම මේ තියාගෙන ඉන්න දෙයක් නෙමෙයි දරුවෝ. තේරුණාද? මේකෙත් සාමාන්‍ය කරන්න පුළුවන් දේ බොහොමයි. ගුරුකන් ශේෂ්ත්‍රයේ ඉන්න කෙනෙක් කවදාකවත් එහෙම මිනිහෙක්ගේ සූරාකෑමකට ලක් වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ හේතුව දැන් මිනිස්සු මේක කඩයක් වශයෙන් කරගෙන යන අවස්ථා තියෙනවානේ. ඒ කියන්නේ සාන්ති කර්ම කිසි දෙයක් දන්නේ නැතුව ගුරුකන් ශේෂ්ත්‍රයේ දන්නේ නැතුව ඒ කියන්නේ අද කරලා හෙට නතර කරන අය. ඒ මිනිස්සු ගන්න පුළුවන් උපරිම ඒ මනුස්සයන්ගේ සූරාගෙන කරන්න තමයි බලාපොරොත්තු. ඉතින් මිනිස්සුන්ට ඒකෙන් මිනිස්සු කතා කරලා සල්ලි ටික දාගත්තා. ගිරුම්මට සල්ලි ටික බරවන පස්සේ ෆෝන් එක ඔෆ් කරා. නැත්නම් සිම් එක මාරු කරා. අපේ සිම් එක නම්බරයක් ගත්තාම පරම්පරාව විතර ඒ සිම් වැඩ කරන කාලේ එකම නම්බරේ. අතේ ගිගිරි අත මුල තෙල්ලි තෙල්ලියේ පායේ ගිගිරි පා මුල තෙල්ලි තෙල්ලියේ
කරේ බැන්ද පවලාම් පොටනේ සෙල්ලියේ පෙර කුඹ රජුගේ දුව නම රත්නවල්ලියේ. මම කියන්නේ අපෙන් වැඩක් ගන්නවා නම් වෙන කෙනෙක්ගෙන් වැඩක් ගන්නවා නම් දෙවලට එන්න. ඇවිල්ලා වැඩේ කරන කල්ලන් ඉන්න. ප්‍රතිඵල ඒ වෙලෙම අරන් දීලා තමයි යවන්නේ. මොකද පස්සේ දෙන්නම් දින ගණන් දෙන්නම් මාස ගණන් දෙන්නම් අවුරුදු ගණන් ඒව නැහැ. මම කියවනේ අපිට මේ අතේ ධානය කරන්න පුළුවන් දේවල් කියලා. එතකොට ඒ තරම් ඡත්ත බල දේවල් තියෙනවා. මේක අපි බැරි දෙයට පාවිච්චි කරන්නේ නැහැ. ආයිබෝවන් හැමෝටම සුබ දවසක්. යంత్ర මන්ත්‍ර গুপ্ত විද්‍යාව. ඇත්තට මේක නොපෙන්න ලෝකයක්. මේ গুপ্ত විද්‍යාව තුළ සමාජයට යම්කිසි මේකෙන් ප්‍රතිඵලයක් ගන්න පුළුවන්ද? ඇත්තටම සමාජය තුළ මේකේ වැඩ කරන මිනිස්සු ඉන්නවද? එහෙම ඉන්නවනම් කවුද ඒ වැඩ කරන්නේ? සමාජයේ ඔබට තියෙන ප්‍රශ්නයක් මේක. ඒ සම්බන්ධව කතා බහක් කරන්නට අද හරි අපූර්ව වැඩසටහනක් මම සූදානම් කරගත්තා. ඒ තමයි නවරත්න වල්ලි අපේ ආදරණීය ගුරු මෑණියන්ගේ පවුලේ උදවියත් එක්ක කතා බහ ගන්න. හැමෝටම තෙරුවන් සරණයි. ඉතින් ගුරු මෑණියනි කොහොමද මේ දවස්වල මොකද වෙන්නේ? අපේ ගිගිරි අත මුල තෙල්ලි තෙල්ලියේ පායේ ගිගිරි පා මුල තෙල්ලි තෙල්ලියේ කරේ බැන්ද පවලාම් පොටනේ සෙල්ලියේ පෙර කුඹ රජුගේ දුව නම රත්නවල්ලියේ. බොහොම අපූර්වට බොහොම ලස්සනට හරිම අලංකාරව ගායනා කරා. මට කියන්නකෝ මේ પરම්පරාව කොහොමද එන්නේ? මේ අන්තමන්ත ශාස්ත්‍රය කොහොමද ලැබෙන්නේ ඔබතුමියට? අපේ බබා හුලවාලියා තමා මුලින්ම ගුරුනාන්සේ මේ ගමේ ග්‍රාම සේවක ඉස්තරලාම එයා තමා අපට හිටියේ වංශ ભેද නිසා. අපි පොඩි પરම්පරාව කියලා අපි ගමෙන් කොන් කරලා හිටියේ. ඒ අතරතුරේ බබා හුලවාලියා තමා ගුරුකම් කරේ සේරම කරේ ග්‍රාම සේවක වසන් කරේ අපේ ගමට. ඒ මගේ අත්තගේ තාත්තගේ මාමණ්ඩි බගිලා ගුරුනාන්සේ රණා ගුරුනාන්සේ කියන්නේ මගේ තාත්තගේ ගුරුකම් තමයි මං කරගෙන යන්නේ. ඒ ගුරුකම් මේ දරුවෝ දෙන්නෙක් ඉන්නවා. දරුවෝ දෙන්නට දැන් පවරලා තියෙන්නේ මං. මේ දෙන්න සාර්ථක වැඩ කරගෙන යනවා. ආ කියන්නේ දැන් ඔබතුමියගේ දරුවෝ දෙන්න තමයි මේ ඉන්නේ මගේ දරුවෝ දෙන්න. මේ දෙන්නට මං සාර්ථකේ පවරලා තියෙන්නේ. මේ පොත්පත් පරම්පරාව එවුවා තමයි. හරි අපිට ඔබතුමා ගැන හිතන්නවක් කරනවා. මම අලෙන්තුවා ගුරුනාන්සේ මගේ තාත්තා අලෙන්තුවාගේ සිරිසේන මගේ සීයා අලෙන්තුවා. ඒතකොට මේ પરම්පරාවෙන් එන ශාස්ත්‍රයක් තමයි මේ අම්මගේ පැත්තේ ඉන්න රණා ගුරුනාන්සේගේ පැත්තේ. ඒතකොට අපේ પરම්පරා හතරක ඉන්න ශාස්ත්‍රයක් තමයි යන්නේ. ආයි තාත්තගේ පැත්තේ પરම්පරාවයි අම්මගේ පැත්තේ પરම්පරාවයි දෙපැත්තම එකතු වෙලා තියෙන්නේ. එතකොට මම මේ ශාස්ත්‍රයේ මගේ පැත්තේ මම ගොඩක් දියුණු කරලා තිනවා. වශීකරණ පැත්ත, ඒ වගේම කල්කුමාර දෝෂයේ පැත්ත, එතකොට ළමයිගේ අධ්‍යාපනයේ දියුණුව පැත්ත, ඒ වගේම මිනිස්සුන්ට දැන් ඉන්න තැනින් ගොඩ එන්න බැරුව, දියුණු වෙන්න බැරුව තමන් ඉන්න වලෙන් වැටිලා තමන්ට යන්න මගක් නැතුව අර පිටු ගහෙත් එල්ලෙනවා කියන්නේ. අන්න ඒ වගේ යන අයට. ඒ කියන්නේ දැන් මේ වෙනකොට තමන්ට දෙයක් කර කියා ගන්න බැරුව අන්ත අසරණලා ඉන්න අය. සමහරට මැණික් ව්‍යාපාරික වෙන්න පුළුවන්, පතල් කරන අය වෙන්න පුළුවන්. ඒ වගේම තමන් ව්‍යාපාරයක් කරන එක මෙවුන් වැටලා වෙන්න පුළුවන්. අන්න ඒ තැන් වලින් ගොඩ ගන්න එක. එතකොට කලුකුමාර දෝෂය ගැන ගත්තාම දරුවෙක්ගේ ඒ පවුලට එන්න පුළුවන් අවනම්බුව එමට. එතකොට මොන විදිහට සල්ලි භාග තිබ්බත් හැබැයි දියණිය නිසා මොකද කලුකුමාර දෝෂය කියනවා කියන්නේ මේ පවුල සම්පූර්ණයෙන්ම අපරාධයට ලක් වෙනවා. එහෙනම් මේ කලුකුමාර දෝෂය ඉවත් කරන එක ඒ වගේම කලුකුමාර දෝෂය ගැන ගත්තාම එතකොට තමන්ගේ දියණියට එහෙම දෙයක් වෙනවා කියන්නේ ඊට පස්සේ ගෙදරට අවනම්බුවක් කියන එක. ඒ කියන්නේ දරුවාට ළමයි රැඳෙන්නේ නැහැ. එතකොට ඒ ළමයා කියන දේ අහන්නේ නැහැ. ඊට පස්සේ කලකුමාර දෝෂය නිසා ඒ ළමයාගේ ජීවිතය සම්පූර්ණම නන්නස්තරලා නැති වෙලා යනවා. එතකොට ඒ පැත්තෙන් ගත්තම මේ දරුවගේ ගෙවල් වල දෝෂ ඇති වෙලා ඊට පස්සේ මුදල් හදල් සම්පූර්ණම එන පැත්ත නැති වෙලා සම්පූර්ණම යාළගේ ජීවිතේ විනාශයටපත් වෙනවා. එතකොට කලකුමාර දෝෂය කියන එක 100%ක්ම කලකුමාර
කල්කුමාරය අවශ්‍ය පුද පූජා කටුව දීලා එතකොට උතුම් වූ සෙන්රත මොකද දේවතා හාමුදුරු උතුම්පත් කොටගෙන බද්දුට මාලා දීලා ඒ භූමියේ තිබෙනා වූ සියලු දෝෂ අන්ධකාර බලවේලි යක්ෂ ප්‍රේත දාට කුම්භාණ්ඩවල ඔක්කොම ඉවත් කරලා දීලා ඒ දරුවන්ට සිතක් ශාන්තියක් කරලා තමයි අපි මේ නිවසෙන් එන්නේ. අපිට ඔබතුමා ගැන හඳුන්වා දෙන්න නම මොකද්ද කොහොමද? මම ප්‍රසන්න ගුරුන් වහන්සේ මම තමයි මේ පවුලේ බාලම පුතා. එතකොට මම ගෙවල් ආරක්ෂා බහිරව පූජා යක්ක පෙරේතන් වල සාන්ති කර්ම පැත්ත. ඒ කියන්නේ අපි පවුලක් ඇතුලේ ගැටුම්කාරීත්වයක් ඇති වෙයි කියලා අපේ තාත්තා අපේ අම්මා ඒක අපි දෙපැත්තකට තමයි ශාස්ත්‍රය ඉගැන්වුවේ. ඒ කියන්නේ පවුල ඇතුලේ විරසක වෙන්න පුළුවන් නේ. සහෝදර නදා විරසක වෙනවා. සහෝදර නදා පොල් ගහනවා. සහෝදර නදා දේවාල වල ගිහිල්ලා දේවල් කරනවා. ඒ නිසා අපිට ශාස්ත්‍රය ඉගැන්වුවා දෙපැත්තකින්. ඒ ශාස්ත්‍රය ගන්නපු දේ තමයි අයියටත් මටත් දෙපැත්තම අම්මා තාත්තගෙන් පැත්තෙන් හරියටම කියලාද මං කෙලින්ම කරන්නේ සාන්ති කර්ම පැත්ත. ගෙවල් ආරක්ෂා බාහිර පූජා යක්ක පෙරේත වෙන වැඩ සාන්ති කර්ම ඒ සියලුම දේවල් ඒ පැත්ත සම්පූර්ණව මට පුළුවන් වැඩ සකස් කරගන්න. සමාජයේ තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් නෙමේ වශී කර්ම කියන එක සම්බන්ධව සහ දැන් අද වෙද්දී මේ යంత్ర මන්ත්‍ර গুপ্ত විද්‍යාව වලපලට ගිහිල්ලා කියන සම්බන්ධව. ඒ කියන්නේ මිනිස්සු මේ ආදරය කියන එකත් එක්ක මේ මිනිස්සු බැලුම රැවටෙනවා වැඩි. මිනිස්සුන්ට හරි තැනක් හොයාගන්න බෑ. මට අවංකවම කියන්න වශී ගුරුකම් වලින් ප්‍රතිඵල ගන්න පුළුවන්ද? ඒකාන්තයෙන්ම පුළුවන්. මොකද ඒ ගත් එකේ ප්‍රතිඵල අපේ අම්මා සඳහන් කරා බබාවුල වාලියගේ පරම්පරාවේ ඉඳලා එන කතාවක්. එතකොට මේ පැත්තේ දන්න මිනිස්සු සාමාන්‍ය අපේ අත්තල මුත්තලගේ නම් කිව්ව බය දවසක් අපේ බගිඩාත්තා යනවා ගෙදරකට. ඒකට ඔයාලා දන්නවා ඇති ඒ කාලේ අපේ මිනිස්සුන්ට ගෙවල් වලට යන්න දුන්නේ නැහැ. යනකොට මේ ඒ ගෙදර ගෑනු කෙනා මල රොඩියා යන්නේ කියලා බයිනවා. එතිනින්ම වත්තේදී රෝස මලක් කඩලා ජීවන් කරලා වැටේ ගහලා එනවා. අන්න කමලා කියලා අදටත් ඉන්නවා තාමයි කියනවා. තාමත් ඉන්නවා. තාමත් ඉන්නවා. ඒ කියන්නේ ඒ වගේ වශී කර්ම අදටත් තියෙනවද? ඔව් අපිට අතේ තියාන කරන්න පුළුවන්. අපේ සාමාන්‍ය පරම්පරාවෙන් ගත්තම නීති කුල වශී අතේ තියාන කරන්න පුළුවන්. යමන් අනම්මන තුනත් අතේ කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ කියන්නේ පරම්පරාවකට සත. මේක පිට දෙන්නේ නැහැ. ඔව් චූටි දේවල් අපි ඔයාලට දෙන්නම්. මොකද මේක මේ හොරබොරු කරන මේ රටක හොරබොරු වෙද්දු ඉන්න තැනක ඒකට මිනිස්සුන්ට මේකේ සත්‍යතාවය දැනගන්න ඕනේ. දැන් ඔබතුමාලා මේ ගවේෂණයක් කරලා මිනිස්සුන්ට හඳුන්වා දෙන්න දන්නේ මිනිස්සුන්ගේ ඒ කියන්නේ මේ රටේ ලෝකේ ඉන්න මිනිස්සුන්ගේ ජීවිත බේර ගන්න. ඒ කියන්නේ මේ හොරබොරු කරන වෙද්දුන්ගෙන් මේ ශාස්ත්‍රයේ බේර ගන්න. අපිට ඕනේ මේක සත්‍යතාවයක් තියෙනවා කියන එක. ඒ කියන්නේ අපේ පරම්පරාවෙන් එන ශාස්ත්‍රයක් තියෙනවා. අපි මාධ්‍යයට ඇවිල්ලා මෙතෙක් කාලයකට අපි මේ වගේ දෙයක් කරලා නැහැ. හැබැයි ඔබතුමා අපිව හොයාගෙන ඇවිල්ලා මේ වගේ දෙයක් මේ මිනිස්සුන්ට හඳුන්වා දෙන එකම අපි අත්‍තරම ඔබතුමාට ගරු කරනවා. මොකද මේ ශාස්ත්‍රයේ වලපලට යනකොට මිනිස්සු දැන් ඇත්තටම මේ ශාස්ත්‍රය කියන එක පිළිගන්නේ නැහැ. බලන්න කියලා තියෙන්නේ. වලපලට කියලා තියෙන්නේ. ඇයි පිළිගන්නේ නැත්තේ? වලපලට යන්න හේතුව මිනිස්සු කතා කරලා සල්ලි ටික දාගත්තා. ගිණුම්මට සල්ලි ටික බරවන්න පස්සේ ෆෝන් එක ඔෆ් කරා. නැත්තම් සිම් එක මාරු කරා. අපේ සිම් එක නම්බරයක් ගත්තාම පරම්පරාව විතර ඒ සිම් වැඩ කරන කාලේ එකම නම්බරේ. කොයි කාලේ වලද එක නම්බරේ. ආයි සිම් මාරු වෙලා වෙන කතා මෙහෙම එන්නේ නැහැ. ඒකෝර අපි මේ වශී කර්මයක් ගත්තාම ආයි ඒක දෙතුන් පාරක් කරන්න ඉඩ තියන්නේ නැහැ. මොකද අපේ මේ මෑනියෝ ගත්තාම දැන් අර මෑනියෝ වය වෘද්ධ භාවයත් එක්ක අපේ තාමත් වැඩ. දැන් කතා කරලා ඉවරලා මට මෑනියෝ වශීයක් කරලා දෙන්න කිව්වා නම් මේ අතේ තියලා ජීවත් කරනවා. තොරත් කරා තමයි ඉතින්. එතකොට දැන් මම බුදුමෙන් අහන්නේ සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ නැද්ද වශී කර්මයක් කරන්න? දකින්න ඕන කෙනෙක් වශී අපිට ලං කර ගැනීම හැකියාවක් තියනවද? අද වර්තමාන සම්බන්ධතාවයක් කියන්නේ මෙහෙම අපතේ. ඉස්සර කාලේ ධම්ම තිබුණේ සම්බන්ධතාවයක් තිබ්බ කෙනා තමයි වශී කරගත්තේ. දකින්න කෙනා වශී කරගන්න ගියොත් ඒක ගැටලුවක් වෙනවා. ඒ කියන්නේ අපිටත් හදන්න ගියාම හරි ප්‍රශ්නයක්නේ. වශී කර්ම 18ක් තියෙනවා. ඒ වශී කර්ම 18 කරන්න ඕනි ආකාර 18ක් තියෙනවා. එතකොට දකින්න කෙනා වශී කරගන්නවා කියන්නේ සාමාන්‍ය ගේන්න ඕන බෙහෙත් ටික ප්‍රමාණයක් වැඩි වෙනවා. ජීවත් කරන්න ඕන ප්‍රමාණය වැඩි වෙනවා. හැබැයි සම්බන්ධතාවයක් තියෙන කෙනා වශී කරගන්න ඒ ගේන්න ඕන බෙහෙත් ප්‍රමාණය ඒ දේවල් අටපණක් වශයෙන් කරගෙන යන්න පුළුවන්. ඒ දැන් වශී කර්ම තියෙන 18න් අපි කරන්න පුළුවන් දේවල් අදුලෙන් බලලා එතනට ඕනි දේවල් තමයි හදලා දෙන්නේ. ගොඩක් දැන් අම්මා වශී පැත්ත හදලා දෙන්න නිසා අපිට ඕනම දෙයකට නම්වන්න පුළුවන්. ඕනම කෙනෙක් වශී කරලා දෙන්න පුළුවන්. එතකොට දැන් මේ ගොඩක් මිනිස්සු කරන්නේ මේක මේ ඔන්ලයින් විතරනේ. කවුරුත් මේ දේවාල වලට ගෙන්න ගන්නේ නැහනේ. දැන් ඔබතුමාලා දැන් අම්මා ඇතුව දැන් ඔය දෙන්න එකතුලා මේ කතා බහ කරාට මිනිස්සුන්ට සැකයක් ඇති වෙන්න පුළුවන්. ඇත්තට මේ අයත් හරියට කරනවා දේවාලයක් තියෙනවා දේවස්ථානට ගෙන්න ගන්නවද කියලා. ඒකට ඔබතුමා දෙන උත්තරේ මොකද්ද? ඔබතුමා හරියටම හරි. මම කියන්නේ අපෙන් වැඩක් ගන්නවා නම් වෙන කෙනෙක්ගෙන් වැඩක් ගන්නවා නම් දෙවලට එන්න.
ඇවිල්ලා වැඩේ කරනකම් ළඟ ඉන්න. ප්‍රතිඵල ඒ වෙලෙම අරන් දීලා තමයි යවන්නේ. මොකද පස්සේ දෙන්නම්, දින ගණන් දෙන්නම්, මාස ගණන් දෙන්නම්, අවුරුදු ගණන් ඒව නැහැ. මම කියවනේ අපිට මේ අතේ ධ්‍යාන කරන්න පුළුවන් දේවල් කියලා. එතකොට ඒ තරම් ඡත්ත බල දේවල් තියෙනවා. මේක අපි වැරදි දේට පාවිච්චි කරන්නේ නැහැ. අපි දන්නවා කියලා මිනිස්සුන්ට වැරදි දේවල් කරන්න යන්නේ නැහැ. මොකද මං මහත්ය හිතන්න මහත්යගේ නෝන වශී කරගන්න එනවා මෙතුමා. එතකොට ඒක පාපයක්නේ. අපිට කරන්න පුළුවන් කියලා අපි හැමදේම කරන්නේ. නමුත් සර්ව සාධාරණ හේතු මත තේරුණාද? මහත්යාගේ ගැටලුවක් අපිට ඉදිරිපත් කරන්න මොකක් හරි හේතුවක් නිසා. එහෙනම් මොකක් හරි මානසික පීඩනයකින් මානසික ආතතියකින් ඉන්නේ. එහෙනම් අපි ඒකට විසඳුමක් දෙන්න මෙපා මෙතන. එතකොට ඒ වශීකරණය සර්ව සාධාරණ අපි කරන්න පුළුවන් උපරිමයෙන්ම කරන්න දෙනවා. එතකොට අනියම් සම්බන්ධතා මෙනවදිනේ. අනියම් අනේ මට මේ මගේ බිරිඳයිද්දි තව කෙනෙක් ලං කරලා දෙන්න. සැමියයිද්දි තව කෙනෙක් ලං කරලා දෙන්න. ඒ වගේ දේවල් වෙනවද? ඒ වගේ දේවල් වලට මුහුණ දෙන්නේ කොහොමද? මේ අනියම් සම්බන්ධතාවය කියන්නේ ඒක අපි අර සාධාරණ හේතු මත ගැටුම්කාරියත් එක්කම මිනිස්සු සාමාන්‍ය ඉස්ත්‍රියක් ගන්නකො තමන්ගේ ස්වාමිපුරුෂයාගෙන් ගැටුම්කාරීත්වයක් ඇති වෙනවා නම් ඒ ගෑනු කෙනා කොහොමත් අනියම් සම්බන්ධතාවයක් ඇති කරනවා. ඒතකොට එයාට වෙන අසාධාරණේ බලලම. හැබැයි හොඳට තියෙන පෞල් ජීවිතයක් කඩලා කවදාකවත් මේ අනියම් සම්බන්ධතාවය එකතු කරලා දෙන්නේ නැහැ. හැබැයි ඒ ස්ත්‍රිය වෙන අසාධාරණේ මත තමයි ඒ අනියම් සම්බන්ධතාවය ඇති කරලා දෙන්නේ. එතකොට අපි අනියම් සම්බන්ධතාව කියන දේවල් තියෙනවා විවිධාකාර දේවල්. මිනිස්සු එනවා සාමාන්‍ය හොඳ පවුලක් කඩන්න අරමුණෙන් එන අයත් ඉන්නවා. සාමාන්‍ය පවුල හොඳ සමගියෙන් ඉන්නවා. හැබැයි ඒකට පොඩ්ඩක් අර තුන්වෙනියෙක් වශයෙන් අතුල් වෙලා ඒ සම්බන්ධතාවයේ කඩන විදින අයද අපි ඒ කෙනෙකුට කවදාකවත් මේ ශාස්ත්‍රයේ පැත්තෙන් උදව් කරන්නේ නැහැ. ඒ ශාස්ත්‍රයේ පැත්තෙන් උදව් කරන්න හේතුව තමයි ඔව්ව පව්ගත වෙනවා. පව්ගත වෙන්නේ අපිට නෙමෙයි. හැබැයි මේ මනුස්සයා හැබැයි කවදා හරි ඔව්ව පව්ගත වෙලා කොයි වෙලාවකරි කොස්සක් අපේ පැත්තට ආවොත් ඒක අපිත් විදවන්න වෙනවා. ඒ කියන්නේ ගුරුනාථේ කෙනෙක්වත් සාධාරණ හේතු මත තමයි මේ දේවල් කළේ. ඒකයි මම කියන්නේ හැම වෙලාවම සාන්ති කර්මයක් කියන තැන ඉන්නේ නිසා. අපිට හැමදේම අපේ දෙමාපිය හරි මාර්ගේ පෙන්නලා තියෙන්නේ ඒ නිසා. අපි බය නැතුව ඕනම තැනකට සාමාන්‍ය වෙන අය ගුරුනාන්සලා කියන අය ගෙදරකට ගිහින් කරන්න සාන්ති කර්මයක් හරි බයයි. දේවාලයට එන්න කියලා තමයි මොකක් කරේ. ඒකත් කරන්නේ එයාලා නෙමෙයි. තව කෙනෙක් ගෙන්නගෙන එතකොට තව කෙනෙක් ගෙන්නන ඉතින් ගුරුනාන්ස කොට ඉඳගෙන ඉන්නවා. තෝල්කියෝ ධම්මලා සාන්ති කර්ම කරනවා. හැබැයි අපි එහෙම නෙමෙයි. ඕනම තැනකකින් හිට ගන්නවා. ඕනම තැනක සාන්ති කර්ම කරොත් එක්ක අයියා මම ගිහින් තමා කරලා දෙන්නේ නැතුව කරලා දෙන්නේ නැහැ. ඉතින් ඒ තැන තමයි අපි ඉන්නේ. අපි බය නැතුව ලංකාවේ ඕනම තැනකට ගිහින් හිට ගන්න පුළුවන් තැන තියෙනවා අයියා අපිට. එතකොට මේ ගුරුමෑණිනේ දැන් එදා දැන් ඔබතුමිය අවුරුදු 65ක් 70ක් මේ ශාස්ත්‍රයේ ඉන්නවා. එදා ගුරුකම් කර විදියයි අද ගුරුකම් කරලා ලැබෙන ප්‍රතිඵල ගැන විදියයි වෙනසක් තියෙනවද නැත්නම් ඒවා එදා විද්‍යාත්මක ශාස්ත්‍රය අදත් කරන්න පුළුවන්ද? ඒ විදිහම තමයි කරගෙන යන්නේ. මොළේ ධම්ම කරපු විදියමයි. හොරබොරු කරන්නේ නැහැ අපි. දරුවන්ට හොරබොරු කරන්න පුරුදු කරන්නේත් නැහැ. ඇත්ත සාත්‍රය දැනගෙන බොරු කරන්න ඕනේ නැහැ. නැත්නම් මිනිස්සු අමාරුවේ දාලා මිනිස්සුන්ගේ පණන් හතරක් ගන්න මිනිස්සුන්ගේ මුදල් හදාවඩාව ගන්න ක්‍රමයක් නෙමෙයි මේක. නෑ. එහෙම කරන්නේ නැහැ. සිත සාන්තියක් කරලා තමයි අපි මුදලක් ලබා ගන්න. මගේ තාත්තාවත් මමවත් මගේ ළමයිවත් මිනිස්සු අසරමං කරන්නේ නැහැ. හොරබොරු කරන්නේ නැහැ අපි. මිනිස්සුන්ට හරි දේ කරලා දෙනවා. හරි දේ කරලා දෙනවා. මිනිස්සු කෙන්නේ දුකට පිහිට වෙන්න. ඒ මිනිස්යාගේ දුක අපි බලන්න ඕනයි. දැන් ගුරුනාථ දැන් මේ මම අහන්න වෙන්නේ මේ හැරමිටි තියාගෙන මම කියන්නේ මේක ඔයාලගේ සංකේතයක්ද නැත්නම් මොනවා හරි මේක ගුරුකම් කරන්න පාවිච්චි කරන එකක්ද? මේක ගත්තාම දැන් සාමාන්‍ය පේනවා ඇතිනේ. අය මේක මේ පරම්පරාවෙන් අපේ ඔක්කොටම එන දෙයක් මේක. සීයා මුත්තගේ කිරිකිත්ත 50ගේ දාලා එන දෙයක් මේක. එතකොට අපේ පරම්පරාවට ආවෙන කිච්ච දෙයක් මේක. එතකොට මේකත් මේ නිකම්ම මේ තියාගෙන ඉන්න දෙයක් නෙමෙයි දරුවෝ. තේරුණාද? මේකෙත් සාමාන්‍ය කරන්න පුළුවන් දේ බොහොමයි. එතකොට මේ සාමාන්‍ය දඩිමුණ්ඩ දෙවියන්ගේ ඒ කියන්නේ යක්ෂයන්ට අධිපති කෙනෙක්. එතකොට දඩිමුණ්ඩ දෙවියන්ගේ රූපයක් තියෙනකන් සාමාන්‍ය මේ හැරමිටිය ශාස්ත්‍රීය පැත්තෙන් ගත්තාම ගොඩක් බල සම්පන්නයි. මේක සාමාන්‍ය යහන් දිස්ත්‍රික්ක වල ආරක්ෂාව පැත්තේ ලොකු බලයක් තියෙන එකක්. එතකොට සාමාන්‍ය යකික් පෙරේතෙක් කියලා උනකොට මේක ඉතින් යකාට ගිනි කසයක් වගේ. එතකොට දැන් මේ ඔබතුමාලකට එනවා හිතන්නකෝ දැන් මිනිස්සෙ දැන් එක එක දිෂ්ටි වෙහිලා එනවා. එක එක ප්‍රේත දිෂ්ටි කියනවා, මලගේ දිෂ්ටි කියනවා. ඒ වගේ දෙයක් આવත් ඔබතුමා ඉස්සෙල්ලා අඳුරගන්නේ කොහොමද? ඒක මෙහෙමයි. අපි සාමාන්‍යයෙන් එහෙම පෙරේතෙක් ඉන්න කෙනෙක් සාමාන්‍ය අපේ භූමියකට ඇතුල් වෙන්න බෑ. අපේ අවසර තියෙන්න ඕනේ. අපි සාමාන්‍ය පූජාවක් තියනකොට ඒ කෙනාට අඩ ගන්නවා. සාමාන්‍යයෙන් අපිට ඇතුල් වෙනකොටම තේරෙනවා මෙයා ඇවිල්ලා ඉන්නේ පෙරේතෙක් කරන් භූමියට.
එයා පෙරේතයා කඩුල්ලෙන් එළියෙන් බස්සලා තමයි ඒ කියන්නේ අපේ භූමිය අපි ආරක්ෂා කරගෙන තියෙන්නේ. හැමෝම මේකට ඇතුල් වුණොත් තේරෙනවද? ඒ කියන්නේ හැමෝම මේකට ඇතුල් වුණොත් ඒක හරි සාමාන්‍ය දේවාලයකට ඇතුල් වෙන්නේ නැහනේ. එතකොට අපි ඒකෙන් කරන්නේ එයාව අඩපණ කරලා තමයි මේ දේවාල භූමියට ගෙන්නන්නේ. ඒතර අපි දන්නවා මෙයා පෙරේතෙක් කරන් ආවද, යකෙක් කරන් ආවද, විනයක් කරන් ආවද, හුනියමක් කරන් ආවද කියන මේ සියලුම දේවල් අපිට දැනෙනවා. ඒ අපිට ඒ දැනෙන දේ තමයි අපි ඒක අඩගහලා ඒ කරන්න ඕනේ දේවල් වතාවක් ටික බලපුවම අපි දන්නවා මෙයාගේ ශරීරයේ ඉන්නේ ආවල් කෙනා කියලා. මම හැමෝගෙම ප්‍රතිප්‍රශ්නයක් අහන මේක සමාජයේ තියෙන ප්‍රශ්නයක්. ඇයි යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කරන්නේ හොඳට හයි සත්‍යයේ තියෙන රැකියාවක් කරන්න බැරිද? මිනිස්සු අහන ප්‍රශ්න මේවා. රැකියාවක් කරලා ජීවත් වෙන්න බැරිද? ඇයි යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කරන්න කියන එකක් අහන්න. බුදුමාලා මොකක්ද දෙන්න උත්තරේ? ඔව් දැන් පුතේ අපේ පරම්පරාවෙන් එන ශාස්ත්‍රයේ විතරක් නෙමෙයි දැන් මේ රටේ රාවණ පරම්පරාවේ වුණත් එන දේවල් දැන් වැල්ලා යන දෙයක් නේ. එතකොට අපේ බෙහෙත් දෙක ගත්තාම සිංහල බෙහෙත් ගත්ත ඒවා. එතකොට මේ යන්ත්‍ර මන්ත්‍ර පැත්ත. එතකොට වෙන රටවල් වල ගිහිල්ලා මිනිස්සු පාවිච්චි කරනවා. හැබැයි මේක දැන් ඉංග්‍රීසි ක්‍රමයට ගිහිල්ලා හැමදේම නැති වෙලා තියෙන්නේ. ඒතර අංගම් සටන් කලාව ගත්තාම එතකොට ඒ දේවල් නැති වෙලා සාමාන්‍ය වෙන සටන් කලාව මේකට ඇවිල්ලා. හැබැයි අපේ පරම්පරාවල ගත්තාම රජ කාලේ ඉඳලා මේ ශාස්ත්‍රයේ හරි භක්තිය රැකගෙන ආපු එක. එතකොට අපේ පරම්පරාවේ අපේ මුතුන් මිත්තන්ට කරු කිරීමක් වශයෙන් මේ ශාස්ත්‍රයේ මිනිසුන්ට උදව් කිරීමක් වශයෙන් මිනිසුන්ට පින් අනුමෝදන් කිරීමක් වශයෙන් එතකොට මේ වැල්ලා ශාස්ත්‍රයේ අපි වැල්ලි නොයා මේක උඩට ගන්න අපේ මහන්සිය මේ. ඒ කියන්නේ හොර බොරු වැඩ කරන මේ විද්දු අතරේ එතකොට මේ ශාස්ත්‍ර මිනිසුන්ට එපා වෙන කාලෙක මේක යම්කිසි ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කාලේ මිනිස්සුන්ට මේක දෙවියන්ට කිව්වට මිනිස්සුන්ට කිව්වට සල්ලි තිබ්බට Tamanට සමහර දේවල් කරගන්න බෑ. හැබැයි බුද්ධ විද්‍යාව කියන්නේ ඒකෙන් Tamanට නොසිතූ විදියට දෙයක් කරගන්න පුළුවන්. හැබැයි සල්ලි තිබ්බත් කරක් නැහැ Tamanට මේ දෙයක් කරගන්න බැරි නම් නේද? Taman වැටිලා නම් Taman දියුණු වෙන්න පුළුවන් නම් හැබැයි Tamanගේ විවාහක බිරිඳ වෙන මිනිහෙක් එක්ක ගිහිල්ලා නම් Tamanගේ දරුවා වෙන සම්බන්ධතාවයක් ඇති කරගන්න. හැබැයි දරුවට හොඳ ඉගෙන ගන්න කැම්පස් ගිහිල්ලා ડોක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි නමුත් සල්ලි මිලමුදල් දිහා නීතිය රැහැනින් මේ දේවල් කරලා නීති මොකද කරන්නේ ආයෙත් දෙන්නගේ වයස අන්න බන්දරේ. නැත්නම් අපිට මේක පුළුවන් අපේ සාස්ත්‍රයම මේ දෙන්නගේ විවාහ කාලේ කල් දාලා ඒ දෙන්න විවාහ කරගන්නවා නම් අපිට පුළුවන් මේ සාස්ත්‍රය අර මේ දරුවගේ හිත වෙනස් කරලා ඉගෙනගෙන මෙතන ડોක්ටර් කරලා මේ මෙතන විවාහ කරලා දෙන්න අපිට. එතන ශාස්ත්‍රයක් තියෙනවා. ඒ තරම් බලක සම්පන්න සාස්ත්‍රයක් තියෙනදී මේක වැළලී නොයන්න තමයි අපි ඇත්තට මේ ශාස්ත්‍රයේ ඉදිරියට අරගෙන යන්නේ. බුදුමා කියන්නේ දැන් ගොඩ පුරුණාස්ලා ඉන්න බහුතරයක් ගත්තොත් අද කාලේ සමාජ මාධ්‍යයකට ඇති වෙන්නේ ඉන්නවා. හැමෝම කතා කරන්නේ මුදල ගැන. මුසල් මට සල්ලි ඕන. සමහර මිනිස්සු කියනවා සල්ලි ඕනේ නැහැ කියලා. මට ඇත්තටම කියන්නේ ඇයි මිනිස්සෙක් කියන අසරණ හිතන මම ගුරුකමක් පස්සේ යනවා නම් මම එන්නේ ආතල්ලේ ගින්න නේද නෙමෙයි. මගේ ලොකු වේදනාවක් ලොකු පීඩන මංගාව තියෙන හින්දා. ඇයි එහෙම මිනිස්සුන්ගේ හූරම් කන්නේ? ගොඩක් ගුරුනාන්සලා බහුතරය මිනිස්සුන්ගේ තියෙන ශේෂතම හූරගෙන කනවා. අපි ප්‍රතිපාලනයක් නැහැ. එහෙම කරන්න හේතුව තමයි සාන්ති කර්මයක් දන්න කෙනෙක් කරන්නේ නැහැ. ගුරුකම් ශේෂ්ත්‍රයේ ඉන්න කෙනෙක් කවදාකවත් එහෙම මිනිහෙක්ගේ සූරාකෑමකට ලක් වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ හේතුව දැන් මිනිස්සු මේක කඩයක් වශයෙන් කරගෙන යන අවස්ථා තියෙනවානේ. ඒ කියන්නේ සාන්ති කර්ම කිසි දෙයක් දන්නේ නැතුව ගුරුකම් ශේෂ්ත්‍රයේ දන්නේ නැතුව ඒ කියන්නේ අද කරලා හෙට නතර කරන අය. ඒ මිනිස්සු ගන්න පුළුවන් උපරිම ඒ මනුස්සයන්ගේ සූරාකෑම කරන්න තමයි ඉතින් මිනිස්සුන්ට ඒකෙන් බේරෙන්න බුදුමාට කියන්න තියෙන්නේ මොකද මිනිස්සුන්ට? කරන්න තියෙන්නේ මේමයි පුතේ. කරන්න තියෙන බේරුම තමයි බලන්න මේ මිනිස්සුන්ට මේ දේ ශේෂ්ඨ කරන්න පුළුවන්. මෙයාලට දේවාලයක් තියෙනවද බලන්න. සාමාන්‍යයෙන් අපි බය වෙන්නේ නැහැ. වීඩියෝ කෝල් එකක උඩ පෙනී ඉන්න බය වෙන්නේ නැහැ. අපි දේවාලෙ පෙන්වන්න බය වෙන්නේ නැහැ. හැබැයි අපි දේවාලට ගෙන්න ගන්න බය වෙන්නේ නැහැ. හැබැයි පංගුවක් මේ ස්වර්මාංග ඉස්සල්ලා කිව්වා වගේ මිනිස්සු දේවාලේ ඉන්න ගුරුනාන්සේ නෙමෙයි සාන්ති කර්ම කරන්නේ. දේවාලේ ඉන්න කෙනා නෙමෙයි වසී කර්ම කරන්නේ. එයාලා එවලට ගුරුනාන්සේ කෙනෙක් කොයින් හරි වාගෙන ඉන්නවා. අපි කියමු අද දවසේ පිරිසක් එනවා කියලා කෝල් කරා කියන්නකො. එදාට ඒ කීයක් හරි දීලා ගුරුනාන්සේ කෙනෙක් ගෙන්නගෙන එතන ඒ වතාවත් ටික කරගෙන යනවා. අර ඉන්න කෙනා නෙමෙයි පෙනින්නේ. අපිමයි කරන්නේ. ඕනම වෙලාවක දේවාලට කොට වෙන්න ඕනම වෙලාවක දේවාලේ සාන්ති කර්ම කරන්නේත් අපි පූජාව කියන්නේත් අපි වසී කර්ම කරන්නේත් අපි එම් බය නැතුව හිට ගන්න. හැබැයි පංගුවක් තැන් වල එහෙම නැහැ. ගුරුනාන්සලා විවිධාකාර ගුරුනාන්. දැන් මේ රොඩි දානේ ගුරුකම් කරනවා කොට මන් දන්න තරමින් එහෙම පරම්පරාවෙන් කරන කීප දෙනෙකුට ඉන්නේ අපි විතරයි. ඒ කියන්නේ ගුරුනාන්සලා හරි බයයි. කොයින් හරි විවිධාකාර පංගුවක් කියනවා මලයාලම් ගුරුකම් කරනවා. හැබැයි දේවාලෙ ඉන්නේ රොඩි දානේ දේවාලෙක කරන්නේ මලයාලම් ගුරුකම් කට්ටිය. ඒ කියන්නේ ගුරුනාන්ස කෙනෙක් වන්ද. හැබැයි පරම්පරාවක් කියලා කියනවා. අපි බය නැතු මම ඉස්සලා කියනවා වගේ
බය නැතු ඕනම තැනක හිට ගන්න පුළුවන් සත්‍ය තියෙනවා අපිට. ඉතින් මේ ගුරුන් වහන්සේ අවසාන වශයෙන් අපිට රටේ මිනිස්සුන්ට යන්ත්‍ර මන්ත්‍ර গুপ্ত විද්‍යාවේ පිහිටපතන අහිංසක මිනිස් මේ අසරණ මිනිස්සුන්ට ඔබතුමාට මොකද්ද කියන්නේ? මම මේ අවසාන වශයෙන්ම කියන්න. මොකද මේක බලන එක්කෙනෙක් හරි මේකෙන් ගොඩයයි. දැන් Tamanta දුකටපත් වුණාට පස්සේ කලබල වෙනවා. ඒත් මම මොකද්ද කරන්නේ? කාටරි පොල් එකක් අරගෙන මේක කියන්නේ අපි වුණත් එහෙමනේ වෙන්නේ. එතකොට ඒ වගේ දරුවන්ට මම කියන්නේ කලබල වෙන්න එපා. සංසුන් වෙන්න. හොඳ හුස්මක් ගන්න. අරගෙන මං කතා කරා. 100,000 වාරයක් හිතන්න. මේ කෙනා හරි කෙනෙක්ද? මේ දේ හරියට කරගන්න පුළුවන්ද? Tamanta කතා කරනකොට පුතේ මුදල් ඉස්සර කරනවා නම් තේරෙනවා මූ හොරෙක් කියන පුතේ. තේරුණා? මුදල් මත නෙමෙයි මේක. එහෙනම් මේ බුලත් අතක් එන්න ඕනේ නැහැ. එහෙනම් කඩේට ගිහලා බඩුවක් ගන්නවා වගේ මේක කරන්න තිබ්බා. එහෙනම් ඇයි මේ පරම්පරාවෙන් බුලත් අතක් එන්නේ? අද මම හිතනවා වෙඩෙක් ගත්තාම බුලත් අතර බුලත් කියලා එකක් දන්නේ නැහැ. දන්නේ. හා එහෙනම් පුතේ බුලත් අතර බුලත් 40ක් තියන්න ඕනේ. එහෙනම් කඩේට ගිහලා කියන බුලත් රුපියල් 100 දීලා බුලත් අරබරි කියලා. නෑ අපිට වෙනවා නම් බුලත් 40 තියන්න ඕන බුලත් අතර. තේරුණාද? ඒ කියන්නේ බුලත් අත තිබ්බනම් ඇති අපිට මේ සල්ලි නෙමෙයි වැදගත්. මොකද අපේ පරම්පරාවෙන් බුලත් අතර වැඩ කරන මිනිස්සු. එතකොට ඒ රාජකාරිය ඒ දරුවාගේ ඒ කරන කාර්යය බුලත් අතෙන් අපි සම්පූර්ණම කරලා දෙනවනේ. ඒ දරුවා අසන්නලා ඉන්නවා නම් අපි මුදල් කොහෙත්ම මුල් කරගන්නේ නැහැ. ඒ දරුවාගේ දුකට පිටවෙන එක තමයි අපේ පළවෙනි කාර්යය. මොකද මගේ සුඛ විවරණය නෙමෙයි ඒ දරුවාගේ සුව පහසුව සඳහා. ඒ දරුවාගේ මානසික පීඩනයෙන් ඈත් කරලා ඒ දරුවා සුව පහසුව කියන්නේ ඒ දරුවා. එතකොට අපි ඒ ඉතන අසරණ වෙච්ච මිනිස්සුන්ගේ අපි සල්ලි අරගෙන ඒ දරුවා තවත් දුකටපත් කරනවා. කියන්නේ දේවාල වල දෙයියෝනේ. එතකොට පුතේ උන් දෙයියෝ නෙමෙයි එහෙම කරපුවාම. ඇවිල්ලා උන් ඇවිල්ලා අහිකුණ්ඩක જાතියක් නෙමෙයි. ඒ වගේ අසරණ මිනිසුන්ටත් ඒ වගේ දෙයක් කරනවා කියන්නේ මම නම් හිතන්නේ ඒක සුදුසුයක් නෙමෙයි. ඉතින් අපේ පරම්පරාව හැටියට අපේ අම්මා තාත්තා අපේ මුතුන් මිත්තෝ කියලා දුන්න විදිහට අපි සාමාන්‍ය කෙනෙකුට යහපතක් මිසක් අයහපතක් කරන්නේ නැහැ දරුවෝ කරන්නේ. බුදුබර මොකක්ද අවසාන වශයෙන් මිනිස්සුන්ට කියන්නේ? අවසාන වශයෙන් කියන්න දෙන පුතේ මෙහෙමයි. සාධාරණ හේතු තියෙනවා. දේවාලයකට ගොඩ වෙනකොට ටිකක් හිතලා බලන්න. පැහැදිලි. ඒ මිනිස්සුන්ට කරන්න පුළුවන්ද? බැරිද? කෙනාම ඉන්නවද? ඒ බලන්න පුළුවන් දේවල්නේ. සාමාන්‍ය වීඩියෝ කෝල් එකකින් උනත් බලන්න. අද තාක්ෂණය දිනු වෙලා තියෙනවානේ. ඒ තාක්ෂණය උඩ කතා කරන්නේ ගුරුන් ආශ්‍රමද කියලා බලන්න. ඒ කතා කරන්නේ මෑණියෝමද? දැන් අම්මා ඉන්නවනේ. දැන් අපිට අම්මා ඉන්නවා. අපිට ඕන වෙලාවක පෙන්වන්න පුළුවන් වෙන්න ඕනේ. ඒතකොට මේ අම්මා කතා කරනකොට තව කෙනෙක් කතා කරන්න හේතුවක් නැහැ. ඒතකොට මං කතා කරන තැන තව කෙනෙක් කතා කරන ඒ නිසා සාධාරණ හේතු මත බලන්න. මේ ශේෂ්ත්‍රයේ විකුණන අය ගොඩයි. මේ ශේෂ්ත්‍රේ නැති කරන අය ගොඩයි. ඒ නිසා මේ ශේෂ්ත්‍රේ කරගෙන යන කීප දෙනෙක් ඉන්නවා. ඒ කරගෙන යන කීප දෙනා අතරින් කීප දෙනෙක් තෝරගන්න. මෙන්න මේගොල්ලොන්ට මේ දේ කරගන්න පුළුවන්. අපේ වැඩේ මෙයාගෙන් හරියට වෙනවද? මෙයාට මේ ශේෂ්ත්‍රේ කරන්න පුළුවන්ද? මේ ශේෂ්ත්‍රයේ මේ ඉන්න කෙනෙක්ද කියන එක හොයන්න පුළුවන්. මිනිස්සු හදිස් තියනවා. අර කියන්න අයියා කියනවා වගේ හදිස් තියනවා. හදිස් තියන සාමාන්‍ය දුකටපත් වෙච්ච මිනිහා බලන්නේ විදුරු ගහෙත් දෙල්ලෙන්නනේ. හැබැයි එහෙම වෙන්න එපා. කල්පනා කරන්න. කල්පනා කරලා බලන්න. දැන් අපි කියන හැම වෙලාවෙම අපි ගැන උනත් කල්පනා කරලා බලන්න. මේ මිනිස්සු කොච්චර කිව්වත් මේ මිනිස්සුන්ට දෙයක් කරගන්න පුළුවන්ද කියන අරමුණ හිතේ තියාගන්න. හැබැයි අපේ පුරුද්දක් වෙනවා. අපි හොදින් නැත්තම් නරකින් අපේ වැඩේ අපි හරියට කරලා දෙනවා. ඒ තමයි අපේ පුරුද්ද. අපිට ඒ විදිහට තමයි අම්මා තාත්තා උගන්වලා තියෙන්නේ. අපි එනද කිසි දෙයකට බය වෙන්නේ නැහැ. කිසි එදා කියනවා වගේ අදත් කියන්නේ කිසි දෙයකට බය නැතු ඕනම තැන හිට ගන්න පුළුවන්. බය නැතු ඕනම තැනකට දේවාලයට ගෙන්න ගන්න පුළුවන්. බය නැතු ඕනම දෙයක් කරලා දෙන්න පුළුවන්. මං කියන්නේ රැවටෙන අයට මුලා වෙන්න එපා. මේ ගම්මානෙන් බැලුවත් පරම්පරාවක් තිබුණේ අපිට. අද මේ ගම්මානේ පිරිසක් අපිට එදා බැලපු අද ගම නැති කරනවා කියපු අය අද මේ ශේෂ්ත්‍රය ඉගෙනගෙන කරනවා. ඒ කියන්නේ එයාලා හරි බයයි. හරි බයයි මේ ශේෂ්ත්‍රේ. අපි මිනිස්සුන්ට වින කරන්නේ අපිට පුළුවන් නම් වටන්න පුළුවන් මේ ගම්මානේ ගොඩාක් පිරිසක්. අපි කවදාකවත් අපිට උගන්නලා නැහැ. ඒ නිසා අපි මේ මිනිස්සුත් එක්කනොත් අපේ ගමන අපි යනවා කලබලයක් නැතුව. අපි ශේෂ්ත්‍රයෙන් උසස්. අපි ශේෂ්ත්‍රයෙන් උසස් නිසා අපි කෙනෙක් යටත්පත් කරන්නේ. හැබැයි අපි කියන්නේ හැම වෙලාවෙම හරි තැනක හිට ගන්න. හරි කෙනා බලන්න. හරි කෙනාගෙන් වැඩක් කරගන්න. ඔයාලගේ වියදම් වෙන්නේ මුදල්. ඔය නිකන් කියලා මිනිස්සු කියනවා. එහෙම පුළුවන්ද? අද අපි නවග්‍රහ නව දෙනාට පූජාවන් තිබුණොත් ඒ නව දෙනාට බුලත්කොළ නවය ගන්න එපයි. කාසි නවය ගන්න එපයි. ඒතර හඳුන්කෝරු නවයක් ගන්න එපයි. පහන් නවයක් ගන්න එපයි. පාන්තිර නවයක් ඒකටත් මුදලක් යනවා. ඒතර නිකන් කියන්නේ සාමාන්‍ය ඒ මිනිස්
නිකන් කියලා කරලා දෙනවා කියලා ආවල් දෙය කියලා රවට්ටනවා. හැබැයි අපි ළඟ එහෙම නැහැ. අපි කියන්නේ ඔයා එන්න දේවාලට ගොඩ වෙන්න, දේවාලේ බලන්න, දේවාලේ වැඩ කරන විදිහ බලන්න පුළුවන්. මේ මිනිස්සුන්ට මේ දෙයක් කරලා දෙන්න පුළුවන් කියලා හිතනවා නම් වැඩේ පාර දෙන්න. ඒකත් දෙන්න කරලා දෙන්න. දැන් මේ එතකොට මිනිස්සුන්ට ප්‍රශ්නයක් වෙනදී දැන් අම්මා ඉන්නවා දරුවෝ දෙන්න ඉන්නවා. ඒතර දුරකථන අංක 3ක් වැඩේද නැත්නම් දුරකථන අංකයක්ද පාවිච්චි කරන්න කියන සම්බන්ධ ගැටලුවක් කිය මිනිස්සුන්ට. නෑ මේ වෙලාවේ අපි ගොඩක් කතා කරන්නේ මායය දෙන්න තමයි. ඒ අම්මා ඕන වෙලාවක පිණි හිටනවා. අපිට ඕන අම්මගේ දුරකථනේ උනත් දෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. දැන් මේ වෙලාවේ අර වයසයිනේ. ඒතර මෙයා ෆෝන් එකකින් කතා කරන දේවල් එක්කන් ටිකක් අතපසු වෙනවා. ආන්සර් කරන්න බැරි වෙනවා. ඒතර ඒ ගැටලුවත් එක්ක ගොඩක් අයියගෙන් මගේ ෆෝන් නම්බර් දෙක තමයි දෙන්නේ. ඉතින් අද දවසේ මම සාකච්ඡා කරේ බොහොම වටිනා කියන පවුලක් එක්ක. ඔබට පේනවා ඇති බොහොම නිවැරදිව බොහොම නිස්කලංක වුන් පැහැදිලිව යంత్ర මන්ත්‍ර ගුරුකම කියන්නේ මෙන්න මේකයි. මෙච්චරත් කියලත් අහු වෙනවා නම් හොරු බොරුන්ට වංචාකාරයන්ට තවත් ඉතින් කියන්න දෙයක් නෑ. පැහැදිලිව මෙතුමන්ලා කියනවා මෙහෙම කරන්න කියලා. ඉතින් ඔබ යතේ තමයි තීරණය තියෙන්නේ. එන්න මුණ ගැහෙන්න. ඔබට ගැටලුව ප්‍රශ්න නිරාකරණය කරගන්න අවශ්‍ය නම් එන්න දුරකථන අංකයක් දෙන්න මෙච්චරේ දිස්සන දුරකථන අංකයට කතා කරන්න. එන්න මුණ ගැහෙන්න. ඇවිල්ලා ඔබ ඒකට රාජකාරිය කරගන්න. ඉතින් අද දවසේ සම්බන්ධ වුණාට ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.